වරුසාව කියන්නේ අපිට ගොඩාක් අවශ්‍ය දෙයක්. මේ දවස්වල අපේ රටට ගොඩාක් පා යනවා. වරුසාව නැති නිසා අපේ ගස් කොළන් වීරිලා ගොහින්, තන බිස්සේ තන කොළ මැරිලා ගොහින්, ගහක මලක් පවා අපි දකින්නේ නෑ මේ කාලේ. වරුසාව නැති නිසයි ඒ හැම දෙයක්ම වෙලා තියෙන්නේ. විශේෂයෙන්ම නියඟය එන කාලයේදී අනුරාධපුර පොළොන්නරුව වැනි පැත්තිවලට ගියාම ඒ පොළවට පවා වෙනදී ඉරි තලා යන හැටි වැහි බිඳුවක් නොමැතිව කාෂ්ටක අහුවට අහුවෙච්ච ඒ මහ පොළව ඉරි තලා යන හැටි අපි අනන්තවත් දැකලා තියෙනවා. නමුත් නියඟය හමාර කරලා වැසි වැටෙන්නට පටන් ගත්තම අර ඉරි තලා ගොහින් තිබෙන මහ පොළව ශස්ත්‍රීකව හැදෙන හැටි අපි දකිලා තියෙනවා. මැරිලා තියෙන ඒ තන බිස්ස, මැරිලා තියෙන ගස් කොළන් සියල්ල දලු ළමින් අලුත් ජීවයක් එක්ක මල් හට ගන්න හැටි දැකලා තියෙනවා. මෙන්න මේ පරිසරයේ දකින ඇත්ත දෙවියන් වහන්සේ උන්වහන්සේගේ වචනය පිළිබඳව අපිට ගැඹුරු සංකල්පයක් අද රැගෙන එනවා. පළමු අපි ඒ වචනයට සවන් දෙමුද? යසායා දිවසිවරයාගේ පොතේ 55 වෙනි පරිච්ඡේදයේ 10 වගන්තියේ සිට 11 වෙනි වගන්තිය මෙන්න මෙහෙම කියනවා. අහසින් වැටෙන හිම හා වසින වැස්ස නැවත හැරී නොගොස් පොළව සරුසාර කර පැල නංවා කරල් හටගන්වා වපුරන්නාට ධාන්‍යද මිනිසාට ආහාරද ගෙනදේ. එලෙසම මා මුවින් නික්මෙන වචන, මා වෙතම හිස්ව නොපෑමෙන මාගේ අදහස් සඵල කර නියමයන් සිකුරටම ඉටු කරයි. දෙවියන් වහන්සේගේ වචනය හරි ප්‍රබල වචනයක්. දෙවියන් වහන්සේගේ වචනය හිස්ව නැවතත් උන්වහන්සේ වෙතට නොයන වචනයක්. දෙවියන් වහන්සේගේ වචනය ඔබේ ජීවිතයට ඇතුල් වෙලා, ඔබේ ජීවිතය බලවත් කරලා, ඔබේ ජීවිතය ශක්තිමත් කරලා, ඔබේ ජීවිතය ප්‍රාණවත් කරලා, ඔබේ ජීවිතයට අලුත් ජීවිතයක් උරුම කර දීලා ඔබව ශක්තිමත් කරන බලවත් වචනයක්. මෙන්න මේ ටිකයි අද යසායා දිවසිවරයාගේ පොතේ අපි අහුම්කන් දුන්නේ. එහෙමනම් අපි මෙන්න මේ ප්‍රශ්නය අහමු. කොයි තරම් දුරකට අපි දේ ඒ වගේ මහා බලවත්දයක් අපේ ජීවිතවල කරන්නට පුළුවන් දෙවියන් වහන්සේගේ වචනයට ඉඩ දීලා තියෙනවද? ඔබ කී දෙනෙක් දෙවියන් වහන්සේගේ වචනය නිරතුරු කියවනවද? ඔබ කී දෙනෙක් දෙවියන් වහන්සේගේ වචනය මෙනෙහි කරනවද? මං ඔබට කියනවා, ඔබ ප්‍රශ්නයකට, ඔබ වේදනාවකට, ඔබ කඳුලකට මැදිවන හැම මොහොතකම පෙරලන්න දෙවියන් වහන්සේගේ වචනය, කියවන්න දෙවියන් වහන්සේගේ වචනය, මෙනෙහි කරන්න ඒ වචනය. කනගාටුවෙන්, වේදනාවෙන්, කනස්සල්ලෙන් සිටින ඔබව ඒ වචනය ශක්තිමත් කරන හැටි, ඔබේ ජීවිතය පළ ගන්වන හැටි, ඔබට ජීවත් වෙන්නට අලුත් ධීරියක් ලබා දෙන හැටි ඔබ අත්දැකීවි. මේක බොරුවක් නෙමෙයි, මේක ඇත්තක්. ඒ නිසා මේ මහා නිධානය සොයා ගන්න, ඔබේ ජීවිතය පළ ගන්වන්නට පුළුවන්, දෙවියන් වහන්සේ වෙතට හිස්ව නොයන, ඔබේ ජීවිතය වෙනස් කරවන ඒ දේව වචනය වැටි වැටියෙන් කියවන්නට, විශේෂයෙන්ම මේ චතාරික කාලයේදී යොමුවන්න. ස්වාමිනි, ඔබේ වචනය මට අයිති කර දුන මැනව, ඒ වචනය තුළ ජීවත් වන්නට මට උදව් කළ මැනව, ඒ වචනයෙන් මා වෙනස් කළ මැනව. ආමෙන්. ජිසු පිහිටයි.